හයි යාළුවනේ, අපි ආවේ පොඩි දුෂ්කර පළාතකට. ඇත්තම කිව්වොත් මේක හරිම සුන්දරයි. හුළඟක් එනවා. හොඳට හැමතැනම පේනවා. මෙතන නම් හරිම ලස්සනයි. අපි මේ තැන අපි පොඩ්ඩක් වටයක් ගහමු. ඇත්තම කිව්වොත් යාළුවනේ අපි ආවේ බයිසිකලෙන්. මෙතන හේනකුත්, ඒ කියන්නේ මේ ටිකේ හේන් තියෙන මෙන්න.